අයිබවන් පක්ෂපාත ભેදයකින් තොරව සත්‍ය ප්‍රථම එන්බදන ගන්න තින එකම තැන සියත ප්‍රවෘත්ති මම යුගන්ති මෛරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල දෙවෙනි වාරේ පාසල් නිවාඩුව ඔක්තෝබර් 9 වෙනිදා සිට නොවැම්බර් මාස 16 වෙනිදා දක්වා ශිෂ්‍යත්ව විභාගයේ ඔක්තෝබර් 11 වෙනිදා උසස් පෙළ විභාගයේ ඔක්තෝබර් 12 වෙනිදා සිට පහළ වායුගෝලයේ කැළඹිලි තත්වයක් දිවයිනේ ප්‍රදේශ රැසකට තද වැසි සුළං සමග අකුණු සැර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පස්වන දිනටත් සේවයෙන් ඉවත් වෙයි බලය නීතිගත කරන තුරු වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය අත්හරින්නේ නැහැ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගෙන් රතු එළියක් හිටපු ඇමති පාටලීට සහ හිටපු OIC සුදත් අස්මඩලට අගෝස්තු 8 වනදා අධිකරණ හමුවේ පෙනී සිටින ලෙසට සිතාසි දේශපාලන යෝධයන් කියූ අය නියත පරාජය හමුවේ ජාතික ලැස්තුවෙන් පාර්ලිමේන්තුවට එමේ සූදානමක් අගමැති කියයි ඉදිරි මැතිවරණය සඳහා වන සමගි ජනබල වේගයේ ප්‍රතිපත්ති ප්‍රකාශයලි දැක්වේයි නුගේ ගොඩදී මග මරුවෙකු බිලිගත් හමුදා ජීවිතය දැන් දේශීය පුවත් පාසල් දරුවන් මෙන්ම බොහෝ දිනෙකු දැඩි අවධානයෙන් බලා සිටියේ උසස් පෙළ විභාගය ශිෂ්‍යත්ව විභාගය සහ පාසල් නිවාඩු කාලය පිළිබඳ තීරණය අද හිමිවුණා. ඒ අනුව පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගය ඔක්තෝබර් 11 වෙනිදා පැවැත්වීමටත් අපොස උසස් පෙළ විභාගය ඔක්තෝබර් 12 වෙනිදා ආරම්භ කිරීමටත් සැලසුම් කර ඇති බවයි අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් රංජිත් චන්ද්‍රසේකර මහතා ප්‍රකාශ කළේ. ශිෂ්‍යත්ව ඔක්තෝබර් 11 වෙනිදා අපොස උසස් පෙළ ඔක්තෝබර් 12 වෙනිදා පැවැත්වීමට තමයි තීන්දුව කරලා තිබෙන්නේ. ඒ විභාගයේ නොවැම්බර් 6 වෙනිදා දක්වා පැවැත්වීමට කටයුතු කරනවා. දෙවන වාර නිවාඩුව දරුවන්ට ලැබෙනවා ඔබ දන්නවා ඔබ සීළු දෙනාම අගෝස්තු මාසයේ එන විභාගෙත් එක්ක දෙවන වාර නිවාඩුවක් ලැබෙන. ඒ නිවාඩුව ඔක්තෝබර් මාසයට විතැන් වෙනවා. ඒ අනුව ඔක්තෝබර් මාසයේ 9 වෙනිදා සිට නොවැම්බර් 16 වෙනිදා දක්වා ශිෂ්‍යයන්ට දෙවන වාර නිවාඩුව ලබා දීමට කටයුතු කරනවා. ඇත්තටම දැන් මේ විභාගයේ සම්බන්ධව දීර්ඝ වශයෙන් සාකච්ඡා කරලා තිබුණා. ලොකුම ප්‍රශ්නේ තිබුණේ අර පිටපලාත්වල විශේෂයෙන් විෂය නිර්දේශ ආවරණය කිරීමක් සිදුුණේ නැහැ කියන මතය. ඒ අනුව දැනට ලබා දීලා තියෙන කාලය අනුව සම්පූර්ණ විෂය නිර්දේශ ආවරණය කරන්න පුළුවන් වෙනවා. ඒ නිසා වෙනත් කිසිදු ක්‍රියාමාර්ගයක් ගැනීමේ අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. එතකොට ඔක්තෝබර් මාසයේ 12 වෙනිදා විභාගේ පටන් අරන් නොවැම්බර් මාසයේ 6 වෙනිදා අවසන් වෙනවා. ඒ අර්ථය එතකොට පරණ සුපුරුදු ආකාරයේ අපි විභාගය පැවැත්වීමට තමයි කටයුතු යොදා තිබෙන්නේ. ප්‍රතිඵල ලේඛන ප්‍රතිඵල සහතික ලබා ගැනීම මේ සියල්ල මාර්ගගත ක්‍රමයේ ඔස්සේ එනම් මේ ඔන්ලයින් ක්‍රමයේ ඔස්සේ ලබා ගන්න පහසුකම් සලසා තියෙනවා. ඒ අනුව පැය 48ක් ඇතුළත තමන්ට ශීඝ්‍රගාමී තැපෑලෙන් ඒ සහතිකේ නිවසටම ලබා දීමට අවශ්‍ය කටයුතු යොදා තිබෙනවා. ඒ නිසා කිසිදු නවතා දැමීමක් සිදු වෙලා නැහැ. වෙලා තියෙන්නේ අර එක් දින සේවාව පමණක් අපි තාවකාලිකව අත්ට උල තියෙනවා. උසස් පෙළ අයදුම් කිරීම සඳහා 2019 අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ලේඛනයක් පෞද්ගලික අපේක්ෂකයන්ටත් ඒ වගේම පාසල් අපේක්ෂකයන්ටත් ලබා ගන්න පුළුවන් වෙබ් අඩවිය ඩවුන්ලෝඩ් කර ගන්න පුළුවන් වෝටර්මාක් එකක් සහිත ප්‍රතිඵල ලේඛනයක්. ඒ ඉදිරිපත් කිරීමට හැකියාවක් තියෙන ලේඛනයක්. නැවත මුදල් ගෙවා සහතික ලබා ගැනීමක් අවශ්‍ය වන්නේ නැහැ. මේ අතර අධ්‍යාපන අමාත්‍යාංශයේ මහජන දිනයේ නැවත දෙනුම් දෙන තුරු తాවකාලිකව නතර කර ඇති බව අධ්‍යාපන අමාත්‍යාංශ නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. ඒ අනුව අවශ්‍ය තොරතුරු ලබා ගැනීම සඳහා මෙම දුරකථන අංක ඔස්සේ තොරතුරු ලබා දීමට හැකි බවයි අධ්‍යාපන අමාත්‍යාංශ විසින් නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. පහළ වායුගෝලයේ පවතින කැළඹිලි ස්වභාවය හේතුවෙන් පවතින වැසි තත්වය ඉදිරි දින කිහිපයේදී බලාපොරොත්තු විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මේ අතර දිවයිනේ දිස්ත්‍රික්ක පහක ප්‍රදේශ රැසක් නායෑමේ අවධානම් කලාප ලෙස නම් කර තිබෙනවා. මේවන විට දිවයිනේ ප්‍රදේශ කිහිපයකට බලපෑ ඇති අයහපත් කාලගුණයේ හේතුවෙන් බස්නහිර සබරගමුව දකුණ සහ ඌව යන පළාත්වල ස්ථාන කිහිපයකට වර්ෂාවෙන් බලපෑම් එල්ල වී තිබෙනවා. ඒ අනුවම ප්‍රදේශවලට දැනට බලපෑ ඇති වැසි සහිත කාලගුණික තත්ත්වය ඉදිරි දින කිහිපයේදීත් බලාපොරොත්තු විය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. පවතින අධික වැසි සහිත කාලගුණ තත්ත්වයේ හේතුවෙන් ප්‍රදේශ කිහිපයක් අද දින ජලයෙන් යටව තිබුණා.
කොළඹ දිස්ත්‍රික්කයේ ප්‍රදේශ රැසක් යටව තිබුණේ මේ ආකාරයෙන්. අතර ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානයේ විසින් නායාම පිළිබඳව නිවේදනයක් නිකුත් කරමින් අවදානම් කලාප ලෙස කොළඹ දිස්ත්‍රික්කයේ සීතාවක ප්‍රදේශය සහ ගාල්ල දිස්ත්‍රික්කයේ නාගොඩ එල්පිටිය නියගම ඉමදුව සහ බද්දේගම යන ප්‍රදේශات කළුතර දිස්ත්‍රික්කයේ බුලත්සිංහල මතුගම පාලින්දනුවර වලල්ලාවිට සහ අගලවත්ත යන ප්‍රදේශات කෑගල්ල දිස්ත්‍රික්කයේ දෙහිඔවිට ප්‍රදේශයේ මෙන්ම රත්නපුර දිස්ත්‍රික්කයේ ඇහැලියගොඩ ඇතුළු කුරුවිට යන ප්‍රදේශات නම් කර තිබෙනවා මේ අතර නායාමක හේතුවෙන් දක්ෂිණ අධිවේගී මාර්ගයේ පින්න දුව සහ ඉමදුව අතර කොටස වසා දැමීමට අද දින සිදු වුණා මේ අතර පුත්තලම සිට කොළඹ හරහා ගාල්ල දක්වා වන මුහුදු ප්‍රදේශවල සුළං වයඹ සිට බස්නාහිර දක්වා දිශාවලිනුත් දිවයින වටාවන සෙසු මුහුදු ප්‍රදේශවල සුළං නිරත සිට දකුණ දක්වා වන දිශාවලින් හමන අතර පුත්තලම සිට කොළඹ සහ ගාල්ල හරහා පොතවිල් දක්වා වන සුළඟේ වේගය 8 කිලෝමීටර් 50 දක්වා වැඩි විය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ මේ අතර පවතින අයහපත් කාලගුණ තත්ත්වයේ හේතුවෙන් වවුලියාව ප්‍රදේශයේ ප්‍රධාන මාර්ග රැසකට ගස් කඩා වැටීමෙන් ගමනාගමනයට බාධා එල්ල වුණා එමෙන්ම වවුනියාව දකුණ කලාප අධ්‍යාපන කාර්යාලයේ ගොඩනැගිල්ලක් මතටද ගසක් කඩා වැටීමෙන් එම ගොඩනැගිල්ලටද හානි සිදු වී තිබුණේ මේ ආකාරයෙන් අපරීක්ෂාකාරී රියදාවනිය සහ මුදල් පසුපස හඹා යන පෞද්ගලික බස් රියදුරෙකුගේ නොසලකිලිමත් රියදාවනිය හේතුවෙන් අද තවත් වටිනා ජීවිතයක් අහිමි වුණා අද පෙරවරුවේ නුගේගොඩ ගුවන්පාල මස්තලදී සිදු වූ මෙම මාර්ග රියනතරෙන් යුද හමුදා සෙබලේ ජීවිතක්ෂයට පත්ව තවත් සෙබළුන් දෙදෙනෙක් බරපතල තුවාල ලැබුවා අදු උදැසන 5:30ට පමණ මිරිහාන පොලිස් වසමට අයත් නුගේගොඩ ගුවන්පාලම් මත දී සිදු වූ රියනතුරකින් යුද හමුදා සෙබලෙක් ජීවිතක්ෂයට පත් වුණා. කොළඹ දෙසට ධාවනීය වූ පෞද්ගලික බස් රථයක් එම දෙසටම ධාවනීය වූ පෞද්ගලික බස් රථයක් පසු කර යාමට උත්සාහ කිරීමේදී ඊට ප්‍රතිවිරුද්ධ දිශාවෙන් පැමිණි යුද හමුදා කැබ් රථයක ගැටීමෙන් මෙම අනතුර සිදු වෙ තිබෙනවා. අනතුරින් කැබ්‍රතී රියදුරු සහ එහි ගමන්ගත් තවත් හමුදා නිලධාරීන් දෙදෙනෙක් බරපතල තුවාල ලබා කළුබෝවිල ශික්ෂණ රෝහල වෙත ඇතුළත් කර ඇති අතර එහිදී රියදුරු ලෙස කටයුතු කළ යුද හමුදා සෙබලා ජීවිතක්ෂයට පත්ව තිබෙනවා මෙලෙස ජීවිතක්ෂයට පත්වෙද්දී පනාගොඩ යුද හමුදා කඳවුරට අනුයුක්තව සේවය කළ 35 හැවිරිදි අම්බලන්ගොඩ වතුරවල පදිංචි යුද හමුදා සෙබලෙක් කැබ්‍රතී ගමන්ගත් බරපතල තුවාල ලැබූ එක් හමුදා නිලධාරියෙක් වැඩිදුර ප්‍රතිකාර සඳහා කොළඹ ජාතික රෝහල වෙත මාරු කර යවා ඇති අතර අනෙක් හමුදා නිලධාරියා කළුබෝවිල ශික්ෂණ රෝහලේ හදිසි අනතුරු අංශයේ ප්‍රතිකාර ලබන බවයි රෝහල් පොලිසිය සඳහන් කළේ අනතුරු සම්බන්ධයෙන් බස් රථයේ රියදුරු අත්අඩංගුවටගෙන අද පෙරවරුවේ ගංගොඩවිල මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කෙරුණා මෙලෙස අපරීක්ෂාකාරී ලෙස රියදාවනය කිරීම හේතුවෙන් විනිත රියදුරන්ගේ ජීවිතවලට පවා තර්ජනයක් එල්ලවන බව යලිත් රට හමුවේ පසක් කර දෙමින් තවත් අසරණ ජීවිතයක් මෙලෙස අහිමි වුණා
අද පස්වරුවේ නව කොවිඩ් 19 ආසාදිතයන් සිවුදෙනෙකු වාර්තා වීමත් සමග මෙරට සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 2728 දක්වා ඉහළ ගියා. වෛරස් ආසාදනයේ බූති දිනෙක් සෞදි අරාබියේ සිට මෙරටට පැමිණි පුත්කලින් වන අතර එක එක් රාජාංගනීය ප්‍රදේශයේ පදිංචිකරුවෙකු බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළේ. ඊයේ දිනේදී කොවිඩ් 19 ආසාදිතයින් 20 දෙනෙකු මෙරටින් හඳුනා ගැනුණා. එම පුත්කලින් 20 දෙනාගෙන් පුත්කලින් 16 දෙනෙකුම විදේශ රටවල සිට මෙරටට පැමිණි පුත්කලින් පවයි වසංගත රෝග විද්‍යාංශය සඳහන් කළේ. කන්ද කඩුව ප්‍රතිකාර සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයෙන් හඳුනාගත් ආසාදිතින්ගේ ආශ්‍රිතින් කිහිප දෙනෙකුටද ඊයේ කොවිඩ් 19 වෛරසය ආසාදිනී වී ඇති බවට හඳුනාගෙන තිබුණා. එහි කහතුඩුව ප්‍රදේශයේ පදිංචිකරුවන් දෙදෙනෙකු සහ පැල්මඩුල්ල ප්‍රදේශයේ පදිංචිකරුවෙකු දුවන බවයි සෞඛ්‍යංශ ප්‍රකාශ කළේ. ඊයේ දිනේ හඳුනාගත් ආසාදිතයින් 20 දෙනා අතරින් සෞදි අරාබියේ සිට පැමිණි පුත්කලින් 9 දෙනෙකු, කහතුඩුව ප්‍රදේශයේ පදිංචිකරුවන් දෙදෙනෙකු, පැල්මඩුල්ල ප්‍රදේශයේ පදිංචිකරුවෙකු කටාර් හිසිට පැමිණි පුත්කලින් 3 දෙනෙකු, ඉන්දියාවේ සිට පැමිණි පුත්කලින් 2 දෙනෙකු සහ එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ සිට පැමිණි පුත්කලින් 2 දෙනෙකුද ඇතුළත් වෙනවා. වර්තාවෝ ආසාදිතයින් අතරින් පුත්කලින් 672 දෙනෙකු තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන අතර පුත්කලින් 2041 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් තිබෙනවා. අද දවසේ වන විට කන්ද කඩුව මද්‍රව්‍ය ප්‍රතිකාර සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ හටගත් පොකුරෙන් කොවිඩ් 19 ආසාදිතයින් 560 දෙනෙකු වාර්තා වී තිබුණා. කොවිඩ් 19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනයක් නිකුත් කරමින් මේ බව සඳහන් කළා. ඉන් පුත්කලින් 451 දෙනෙකු පුනරුත්ථාපනයේ වන රැඳවියන්. පුත්කලින් 63 දෙනෙකු කාර්ය මණ්ඩලයට අයත් සමාජිකයන් වන අතර ආරාධිත කාර්ය මණ්ඩලයට අයත් පුත්කලින් 5 දෙනෙකු සහ ළඟින් නැසුරු කළ පුත්කලින් 41 දෙනෙකුද මේ අතරට අයත්. මෙතරේ රාත්‍රී අසනීපතත්වින් පසු වූ රාජාංගනී ප්‍රදේශයේ පදිංචි කාන්තාවන් දෙදෙනෙකු අනුරාධපුර මෙත්සිරිසෙවන රෝහල වෙත ඇතුළත් කළ බව අප වාර්තාකරු ප්‍රකාශ කළා. රාජාංගනී ප්‍රදේශයේ අවසන් වරට කොවිඩ් 19 වෛරසය ආසාදිත බවට හඳුනාගත් 11 හැවිරිදි දරුවාගේ අසල්වැසි නිවෙස්වල පදිංචි කාන්තාවන් දෙදෙනෙකුයි අසනීපතත්වින් පසු වීම හේතුවෙන් මෙලෙස රෝහල්ගත කර ඇත්තේ. රාජාංගනී ප්‍රදේශයේ ජනතාව පවසන්නේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ වැඩවර්ජනයේ හේතුවෙන් රාජාංගනී ප්‍රදේශයේ ජනතාව දැඩි අර්බුදකාරී තත්වයකට පත්වී ඇති බවයි. අපිටත් මේ හිතා ගන්න බැහැ මේ මොකද මේ කාර්යය කරන්න ඇත්තට මේ පීචා මහතුන් ඉතුරු අපි මේ කාර්යය කරන්න අමාරුයි. මේක සෞඛ්‍ය ප්‍රශ්නයක්. ඈ මේන්ද මේ පීචා මහතුන් මේක අනිවාර්යයෙන් ඒකල සහයමකට අවශ්‍යයි. පීචා මහතුන්ගේ සේවාව අපිට වැදගත්. ඒක අපි කියන්න ඕනනේ. එතුමාලා තමයි මේ කාර්යභාරයේ මීට කලින් කරේ. ඒගොල්ලෝ සේවාවෙන් ඉවත් වෙලා තියෙන නිසා මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන් මෙලෙස සිය වෘත්තීය ක්‍රියාමාර්ගයේ නිරත වන්නේ අද පසුවන දිනටයි. අපි යම් පුද්ගලයෙක් නිරෝධායනය කරන්න ඔහු ඒ ස්ථානයේ ඉන්නවද කියලා පරීක්ෂා කරන්න ඒ ස්ථානයෙන් බැහැර යනවා නම් ඊට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න යම් කෙනෙකුට මුඛ වැස්මවල් දාන්න කියන්න යම් කෙනෙකුට සමාජ දුරස්ථභාවය තියාගන්න කියන කාරණා කියන්න නීතිමය අයිතියක් තියෙන්නේ පරීක්ෂකවරයෙකුට නිරෝධායනය කරනවා කියලා අපි නිවෙස් තුල රඳවා තියන්න මිනිසුන් නීතිමය ආවරණයක් නැත්නම් ඒ මිනිසුන්ට පුළුවන් අනිත් පැත්තට ඒකට අභියෝග කරන්න අපි සංචරණය සීමා කරලා අයුතු විදියට හිර කරලා තිබ්බා කියලා මූලික අධිවාසිකම් කඩ වුණා කියලා. එහෙම නීතිමය රැකවරණයක් නැත්තා. ඒක හදලා දෙන්න කියලා තමයි අපි දිගින් දිගටම කිව්වේ. අනිසි බලතල නෙමෙයි අපි කරපු වැඩවල බලතල තමයි අපි ඉල්ලන්නේ. නීතිමය රැකවරණයක් නැතුව තවදුරටත් අපිට රාජකාරිය දෙන්න බෑ. සෞඛ්‍ය අමාත්‍යාංශයේ මාත්‍ය වරියගේ ප්‍රකාශයක් පදනම් කරගෙන ජනමාධ්‍යවලම පළ වෙනවා. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට බලය දෙන්නේ නැහැ කියලා. ඒකෙන් කියවෙනවා මිනිසුන්ට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට දැන් බලය නැහැ කියලා. ඒ හින්දා අපි කියන්නේ ඒ බලය දෙනතුරු සහ ඒ බලය නීතිගත කරනතුරු අපිට මේ රාජකාරියේ තවදුරටත් නිරත වෙන්න බෑ. අපි මේ ගැටලුව විසඳෙනතුරු වෘත්තීය සම්ති ක්‍රියාමාර්ගය ඉදිරියට අරන් යනවා. පසුගියදා කොරෝනා වෛරසය ආසාදිත පුත්කලින් 3 දෙනෙකු හඳුනාගත් දෙහිඅත්ත කණ්ඩිය දේවීත්තාගම ප්‍රදේශයේ අද දිනේත් PCR පරීක්ෂණ සිදු කෙරුණා. පසුගියදා වෛරස ආසාදිතයින් ලෙස තහවුරු වූ පුත්කලින්ගේ ආශ්‍රිතයින් 60 දෙනෙකුගේ PCR පරීක්ෂණ අද දිනේ තුල සිදු කළ බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. යුද හමුදාව විසින් පවත්වාගෙන යනු ලබන පූනානි නිරෝධායන මධ්‍යස්ථානයෙන් 63 දෙනෙකුගෙන් යුත් පිරිසක් නිරෝධායන කටයුතු සාර්ථකව නිමා කර අද සිය නිවෙස් බලා පිටත්ව ගියා. යෝජිත රත්නපුර නගර සැලැස්මෙන් රත්නපුර නගරයට නව මුහුණුවරක් ලැබෙනු ඇති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ඒ රත්නපුර සේවලේ ක්‍රීඩාංගණයේ අසල පැවති ජන හමුවකට එක්වමින් පු
පොදුජන පෙරමුණෙන් මෙවර මහමැතිවරණයට තරඟ බදින අපේක්ෂකයන්ගේ ජයග්‍රහණය තහවුරු කිරීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ දින රත්නපුර දිස්ත්‍රික්කයේ ජනහමු කිහිපයකට සහභාගී වුණා. රත්නපුර සීවලී ක්‍රීඩාංගණයේ අසල පැවති ජනහමුවට පැමිණි ජනාධිපතිවරයා එහි සිටි ජනතාව මහත් හර්ෂයෙන් යුතුව පිළිගනු ලැබුවා. බලංගොඩ ප්‍රදේශයේ ජනහමුව සඳහා සහභාගී වූ ජනාධිපතිවරයාට එහි සිටි ජනතාවකින් හිමිවුණේ උණුසුම් පිළිගැනීමක්. प्रदेश जनहमुटा දුම්රිය රක්ති දෙයට කොහොම හරි මේ බලපත්‍ර ටිකක් කරන්න අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද කතරගම පුදබිම වෙත පැමිණ ආශිර්වාද ලබා ගත්තා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද පෙරවරුවේ කතරගම කිරිවෙහෙර චෛත්‍ය රාජයන් වැඳ පුදා ගනිමින් ආශිර්වාද ලබා ගත්තා. එහිදී අග්‍රාමාත්‍යවරයාට සහ රටේ ජනතාවට සෙත්පතා කිරිවෙහෙර චෛත්‍ය අභියසදී සෙත්පිරිත් සජ්ජායනාවක් සිදු කෙරුණා. ඉන්නතරුව මාගම්පතුවේ ප්‍රධාන සංඝ නායක කතරගම ශාසනාරක්ෂක බල මණ්ඩලයේ සභාපති කිරිවෙහෙර රජමහා විහාරාධිපති සහ බාරිකාර ශාස්ත්‍රවේදී පූජ්‍ය කොබවක දම්මින්දනා හිමියන් බැහැදක අග්‍රාමාත්‍යවරයා ආශිර්වාද ලබා ගත්තා. කිරිවෙහෙර වැඳපුදා ගැනීමෙන් අනතුරුව රුහුණු කතරගම මහා දේවාලයේ පැවති ආශිර්වාද පූජාවකදී අග්‍රාමාත්‍යවරයා එක්ුණා. මෙතර ශ්‍රී ලංකා පුදුජන පෙරමුණේ ජය තහවුරු කිරීම සඳහා පවත්වනු ලබන ජනහමු මාලාවේ මැදගම ප්‍රදේශයේ පැවති ජනහමුවක් සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඊයේ දින සහභාගී වුණා. එක්සත් ජාතිපක්ෂ දෙකට කැඩිලා. එතුමාලා දන්නවා මේ ආසන දිනන්න බැරිය කියලා. එතුමා දන්නවා එතුමාලගේ කාලය තුල ජනතාවට වැඩක් කරේ නැහැ කියලා. ජනතාව බලාපොරොත්තු දේවල් ඔවුන්ට දෙන්න බැරි වුණයි කියලා. ඔවුන් කරේ තමන්ගේ වැඩ විතරයි කියලා හුන් දන්නවා. ඒකින්ද ඔවුන් මේ ගැන බලාපොරොත්තුවක් නැහැ. බලාපොරොත්තු නැති හින්දා තමයි එයාලා ජාතික ලයිස්තුවට පැනලා තියෙන්නේ. පක්ෂ දෙකට කැඩිලා සිරිකොත අල්ලන්න විතරයි ඔවුන්ගේ සටන. අවුරුදු පහකට මන්ත්‍රීකමක් ගන්නවා, ආණ්ඩුවක් පිහිටවනවා, ඇමතිකමක් ගන්නවා, අරගෙන ඉවිල්ලා තියෙන සම්පත් ටික විකුණගෙන සමන්ගේ සාක්කුව පුරවගෙන සිංගප්පූරුවේ හරි කොහේ හරි ඩුබායි වල හරි ගිහලා මහ ලොකු බාලිකාවල් හදා ගන්නවා. එහෙම හදපු උදවිය තමයි අද කතා කරන්නේ. මේ රටම විනාශ කරා. එදා 2015 ජනතාව රැවැට්ටුවා. ජාත්‍යන්තර කුමන්ත්‍රණ තිබුණා. ඒ කවුරුත් දන්න දෙයක්. එන්ජිඕ කාර්යෝ කතා කරපුවා. බොරු ප්‍රචාර කරපුවා. ඒවා අද ජනතාව අවබෝධ කරගෙන ඉවරයි. අපි පක්ෂයක් හැදුවා. නෙළුම් පොට්ටු අපේ පක්ෂේ ලාංඡනය බවට පත් කරගත්තා. ඉතින් මේවා අපි ජයග්‍රහණය කරේ අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේත් එක තියෙන වෛරයකට නෙවෙයි. අපි පක්ෂයෙන් එළවපු හින්දා, පන්නපු හින්දා. පක්ෂයක් හැදුවොත් අපි පාරේ රාජපක්ෂලා ඇවිද්දවනවයි කියලා කියපු හින්දා අපි පක්ෂයක් හදලා පාරේ ඇවිදින්න උනා තමයි ඉලෙක්ෂන් එක ගියා කරා දැම්මම. ඒකින්ද ගියා. ඒකින්ද තුමලත් ඇවිදිනවා දැන්. ඒකින්ද මං සතුටු වෙනවා. ඒක පරිච්ඡේදයක්. ඒ පරිච්ඡේදේ පැත්තකට දාන්න. අපි ඔක්කොම එක්ක අවුලද සද්දක් කර. තමුන්නාන්සේලාගේ යුතුයකම ඉටු කරන්න. COVID-19 වසංගතයේ රටේ ජාතික ආරක්ෂාවට දැඩි තර්ජනයක් එල්ල කර ඇති බැවින් ඊට නිසි පිළියම් යෙදීම තම බලාපොරොත්තුව බව සමගිය ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. එයද පෙරවරුවේ සමගිය ජන බලවේගයේ ප්‍රතිපත්ති ප්‍රකාශය එළිදැක්වීමේ අවස්ථාවට එක් වෙමින්
ශක්තිමත් රටක් තෘප්තිමත් ජනතාවක් යන තේමාවයටදී සමගි ජනබලවේගයේ විසින් නිර්මාණය කළ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ලිදැක්වීම අද පෙරවරුවේ කොළඹදී සිදු කෙරුණා. ඒ සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම අවස්ථාවට සමගි ජනබලවේගයේ මහලේකම් රංජිත් මද්දුම වණ්ඩාර මහතා කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක පාටිලි චම්පික රණවක මහතා සහ කළුතර දිස්ත්‍රික් අපේක්ෂක රාජිත සේනාරත් මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. කොරෝනා වසංගතය නිසා සෑම ශාස්ත්‍රයකම අභියෝග රසක් නිර්මාණය වෙලා තිබෙනවා. අපිට සිද්ධ වෙලා තියෙනවා මේ නිර්මාණය වුණු අලුත් අභියෝගවලට නිර්මාණශීලීව අපේ ප්‍රතිපත්තීන් සකස් කරලා ප්‍රශ්නවලට විසඳුම් ලබා දීම. කොවිඩ් 19 අපේ රටේ ජාතික ආරක්ෂාවට එල්ල වුණු බරපතලම මරුපහරක් සහ දෙවන්ත අභියෝගයක් හැටියට සමහරක් ජාතික ආරක්ෂාවේ කියන මාතෘකාව ඉතාමත්ම පටු ආකාරයට බොළඳ ආකාරයට මිලිටරි ආරක්ෂාවට පමණක් සීමා කරන්න උත්සාහ කරනවා. නමුත් අපට තිබෙන්නේ ජාතික ආරක්ෂාව පිළිබඳව පුළුල් දැක්ම. මිලිටරි ආරක්ෂාව එක පැතිකඩක් පමණයි. කොවිඩ් 19ට ප්‍රායෝගික විසඳුම් ලබා දෙන්නට බැරිව අබල දුබල වී සිටින පාලකයෝ විවිධාකාර වූ පිදුරු ගොඩවල් වලට ගිනි කූර ගසා රට මහා ගිනි කන්දක් බවට නිර්මාණය කිරීම මේ අභියෝග වලින් අපිට පැන යන්නට බෑ. මේ අභියෝග වලට අපි මූණ දෙන්න. ඒ මූණ දීමේ හැකියාව සමගි ජනබලවේගය සතුව තිබෙනවා. කොවිඩ් 19 පාලනය කිරීම අද වර්තමානයේ වැදගත්ම ප්‍රමුඛතාවයේ විය යුතුමයි. දුර්වල පාලනයක් තුළ අදක්ෂ නොහැකියාවෙන් පෙළෙන අවිධිමත් වැඩපිළිවෙලක් තුළ කොවිඩ් 19 පාලනය කරන්නට බැරි තත්ත්වයට අද නිර්මාණය වෙමින් පවතිනවා. රටේ ආර්ථිකය ගොඩනැගීමටත් කොරෝනා වෛරසය පාලනය කිරීමටත් හැකි එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂය බව එම පක්ෂයේ නායක හිටපු අක්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ දඹුල්ල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් මම ආණ්ඩුව බාරගත්ත දේ අගමැති හැටියට මාස දෙකක් යන්නේ ඉස්සෙල්ලා අයවැයෙන් රජයේ සේවකයන් සියලු දෙනාගේම පඩි වැඩි කර පුද්ගලික අංශ දෙන්න කියලා හිතුවේ. ඔය මුදල් ටික ආවහම අප්‍රේල් මාසේ සිංහල අවුරුද්දේ මුදල් ටික වියදම් වෙනවා. ඒ වියදම් වුණ මුදලෙන් එදා ආර්ථිකය නැගලා 2015 තිබුණානේ අන්තිමට ඉල්ලීම් අනුව සැපයීම් කරන්නත් බැරි වුණා. අන්න එහෙම තමයි අපි එදා හදලා ගත්තේ. අතට සල්ලි දැම්මා. ඒ සල්ලි ටික අරගෙන යනවා. දැන් අමාරුවෙන් හරි ටිකෙන් ටිකේ මුදල් අපි ආපෝ දාන්න ඕනේ. නැත්තම් ආර්ථිකය හැදෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඒ සල්ලි නැත්තම් ඉස්සෙල්ලම සල්ලි එන දවසේදී ඔක්කොම ණය ගෙවන්න හදයි. දැන් මේකෙන් ටිකෙන් ටික ජීවත් වෙලා ණය මුදල් ආවම අනිත් ටික හදාගෙන යන්න ඕනේ. ඒකයි අපි යෝජනා කරලා තියෙන්නේ. දැනට ත්‍රී වීල් රථ ගන්න එක නවත්තන්න. මේ විශාල ආර්ථික වැඩසටහන ගියන. කෘෂිකර්මයේ දියුණු කරන්න යනවා. අපි දැන් සකස් කරන්න ඕනේ අපනයන වෙළඳාම. මේක වැටුණොත් තරුණයන්ට අනාගතයක් නෑ. අද ගොඩ ගන්න තව අවුරුදු 10ක් යයි මේ අය. ඔක ඉතින්. ඕට්ටුවට කරන්න බෑ. දුන්න මහක නමයක් මාස 9 මොකද්ද කරේ? ණය වෙලා දැන් ණය ගන්න තැන්නේ. මේ රටේ කොරෝනාව පාලනය කරන්නට ගෙදර ආර්ථිකයත් හදන්න පුළුවන් එක පක්ෂයයි තියෙන්නේ. අපිට අද විදේශ විනිමය නැහැ. මේක තව දුරට ගිහින් තවත් විනාශ වෙන්න දෙන්න එපා. එක්සත් ජාතික පක්ෂයේ නායකයින් විසින් එක්සත් ජාතික පාක්ෂිකයන්ගේ බලාපොරොත්තු විනාශ කර ඇති බව ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ටිල්වින් සිල්වා මහතා පවසනවා. ඒ බදුල්ල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වෙමින් එක්සත් ජාතික පාක්ෂිකයාගේ අරමුණු නායකයෝ පාවා දීලා තියෙනවා. ගමේ එක්සත් ජාතික පක්ෂය රට හැදෙනවට කැමති. වංචාව දූෂණයට කැමති නැහැ. ඉඩම් විකුණනවට කැමති නැහැ. නරක දේවල් වලට කැමති නැහැ. හැබැයි උනාට එක්සත් ජාතික පක්ෂ නායකයෝ එක්සත් ජාතික පාක්ෂිකයන්ගේ බලාපොරොත්තු කඩලා තියෙනවා. දැන් මේ ඒගොල්ලෝ ඡන්දිල්ලන්නේ රටේ බලය අල්ලන්න. රට මොකද්ද? සිරිකොතේ බලය අල්ලන්නයි සිරිකොතේ බලය තහවුරු කරගන්න. එක්සත් ජාතික පක්ෂය රට හදන්න පුළුවන් නම් ඕනකමක් තියෙනවා නම් අලුතෙන් ඡන්දිල්ලන්න ඕනේ. අවුරුදු පහක් පහුගිය කාලේ රට පාලනය කරේ ඒක. තියඳු මොකද කරේ? රට හැදුවද? ආර්ථිකය හැදුවද? දුප්පත්කම නැති කරාද? මොකක්වත් කරේ නෑ. අඩු ගානේ අපි හිතුවා යාණ්ඩුව ආවට පස්සේ පොරවල්ලයි කියලා. මොකද යාණ්ඩුව නමක් දාන් තිබුණා යහපාලන ආණ්ඩුව කියලා. අපට කියන්න කල්ලපු එකහොරෙක් වංචා දූෂණ කරපු ගොඩක් හිටිය කවුද ඉරේ ගියේ? එකහොරෙක් ඉරේ ගියේ නෑ. ඉරේ ගිය හොරු ඉන්න කොහමද? අර පොල් ගෙඩි අටක් හොරකාන කරපු කෙනා ඉරේ ගියේ. අමගෙඩි පහක් කඩපු කෙනා ඉරේ ගියා. මයෝක පන්දරක් ගලවපු කෙනා ඉරේ ගියා. ඒ වගේ මේ චූටි චූටි හොරු ඉන්නෝනේ ගම්වල. හොරකම හොඳ නෑ කොහොම කරත්. ඒ හොරු ඉරේ ගියා. හැබැයි මහා බැංකු කඩපු හොරු ඉරේ ගියේ නෑ. දේශපාලන වේදිකාවේ පළවුව අදහස් කිහිපයක් විතරයි දැන් අවධානය.
පුරාවිද්‍යා ආඥා පනත යටතේ සාමාන්‍ය ලිඳක් හාරපු කණ්ඩායමකට උනත් එතන ඇවිල්ලා එයාලා අරන් ගිහලා පළවෙනි වෙනම කරන්නේ දවස් 14ක් රිමාන්ඩ් කරන එක. මේ සම්බන්ධයෙන් පැමිණිල්ලක් කරලා තියෙද්දි නීතිය ක්‍රියාත්මක නොවීමේ ලැජ්ජාවට කාරණාව. නීත්‍යානුකූල යම් පැමිණිල්ලක් පොලිසියට ආවනම් පොලිසිය ඒ සම්බන්ධ විභාග කරලා අත්තරංගුර ගැනීම පොලිසියේ කාර්යභාරය කියන එකයි අපේ විශ්වාස. රට වැරදි මාවතයක යනවා නම් ඒක නිවැරදි කරගන්න අපේ උපරිම ශක්තිය අපි උපරිම කැපවීම යොදනවා. මව්බිම අනතුරේ මව්බිම බේරා ගැනීම සඳහා පෙරටෙන්න වගේ සටන් පාට දාගෙන තමයි එතුමාලා මැතිවරණය කරේ. දැන් අද මොනවද වෙන්නේ? අන්න අපේ පෞරාණික පුරාවස්තු ඩෝසර් කරමින් ඉන්නවා. අපේ විපක්ෂයට ජනභීතිකා කියලා රෝගයක් ඇදිලායි තියෙන්නේ. මැතිවරණයේදී ජනතාවට මූණ දෙන්න හැකියාවක් නැහැ. ජනතාව ඉදිරියට ගිහිල්ලා කියන්න දෙයක් නැහැ. ඡන්දේ කල් දමා ගැනීම පමණමයි ඔවුන්ගේ අරමුණ. ඡන්දෙට කලින් නම් කිව්වේ උගතුන් බුද්ධිමතුන් මේ ඡන්දෙදී ඉදිරිපත් කරනවා කියලා තමයි. දැන් බලනකොට විතාම පහත් මට්ටමේ වැඩ කරපු අය තමයි අද පුළුවන් තරම් මේ පොහොට්ටුවෙන් ඉදිරිපත් කරලා ඉන්නේ. නුගලපන දේවල් කියන විසිදාවල් දෙනවා කියන දෙන්න පුළුවන් යව නෙමෙයි. රටේ මුදල් දෙන්නට ඕන. ආර්ථිකය බංකොලොත් කළා. එදා අපි බාර දෙනකොට 6.2ක් තිබුණු ආර්ථික වේගය පහළ බෑලා 3.1කට බස්සල තමයි අපිට දුන්නේ. මේ රටේ ජනතාවගේ ජීවිත විශ්වාසනීය ලෙස ඉදිරියට ගෙන යාම තමයි මේ රටේ වටින්නේ. ප්‍රෞද්ගලිකංශයේ සේවා අහිමි වෙන්නන්ට කුමන ආකාරයෙන්ද අපි කටයුතු කරන්න කියන එක ශක්තිමත් සාකච්ඡාවක් තියෙන්න වෙනවා. ඒ සඳහා අවශ්‍ය කරන වැඩපිළිවෙළ කුමනින් ලබා ගන්නයි කියලා මේ රජයෙන් ඉල්ලා සිටිනවා. සැබෑ ප්‍රශ්න ටිකට විසඳුම් දෙන යෝගයක් තමයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. එතුමත් මේ වැඩේ යකුරුන විශ්ව සිද්ධ කරනවා. මිනිසුන්ගේ සල්ලි හොරගම් කරපු නායකයෙක් නෙමෙයි. මම හිතනවා සෞභාගයේ දැක්ම රටට අරගෙන එන්නට වටපිටාව අපේ මිනිස්සු මේ මොහොත වෙනකොට හදාගිය කියන කාරණාව. ව්‍යාත්මක පැත්තක අන්න හතර වතර පාවතර පාස් නැදී මැර කල්ලි නැවතවත කාරණය ඒ පක්ෂ දෙක අවසන් ගමන් යවමින් තියෙනවා. රටේ ජනතාවට දහසකුත් ප්‍රශ්න. ඔය අතරේ සජිත් මහත්තයත් අදාරින්නේ නැහැ. පපුවට ගහලා කියන්නේ ගෝඨා ජනපති සජිත් අගමැති දෙන්න එකට ආණ්ඩු හදනවලු. hina වුණාද නැද්ද ගමට ආවද? ඒවා බේරගන්න කල් තියෙනවා. මේ වෙලාවේ පක්ෂට බලය ගන්න ඕනේ. දින්නම් මේ පාර හදන්නම්. දින්නම රැකියාව දෙන්නම් කියලා අපි පොරොන්දු වෙන්න උවමනාවක් නැහැ. අපි වැඩ කරලා පෙන්නලා දෙන කට්ටිය. සත් ජාති පක්ෂය කවදාවත් දේවේන්ද්‍ර වෙන්ට පක්ෂයක් නෙවෙයි. අපේ පාට කොළ අපි නැත කලබල. හිටපු අමාත්‍ය පාටලී චම්පික රණවක වැලිකඩ පොලිසියේ ස්ථානාධිපතිවරයා ලෙස කටයුතු කළ වත්මන් සහකාර පොලිස් අධිකාරී සුදත් අස්මටල සහ පාටලී චම්පික රණවක මහතාගේ වේදුරු ලෙස කටයුතු කළ දිනුම් තුසිත කුමාර යන විත්තිකරුවන්ට අගෝස්තු 20 දා අධිකරණය හමුවේ පෙනී සිටින ලෙස දන්වා සිතාසි නිකුත් කර තිබෙනවා. හිටපු අමාත්‍ය පාටලී චම්පික රණවක වැලිකඩ පොලිසියේ ස්ථානාධිපතිවරයා ලෙස කටයුතු කළ වත්මන් සහකාර පොලිස් අධිකාරී සුදත් අස්මඩල සහ චම්පික රණවක හිටපු අමාත්‍යවරයාගේ රියදුරු වශයෙන් කටයුතු කළ දිලුම් තුසිත කුමාරයන් විත්තිකරුවන්ට අගෝස්තු මාස 20 වෙනිදා අධිකරණයේ හමුවේ පිණි සිටින ලෙස දන්වා කොළඹ මහාධිකරණ විනිසුරු ගිහාන් ගුණතුංග මහතා විසින් අද සිතාසිනිකුත් කළා. 2016 වසරේ රාජකීය ප්‍රදේශයේ සිදු වූ බරපතල රියානතුරක් පිළිබඳව කරුණු වසන් කිරීම, ව්‍යාජ සාක්ෂි සැකසීම සහ සාක්ෂි යටපත් කිරීම යන චෝදනා එල්ල කරමින් නීතිපතිවරයා විසින් ගොනු කර තිබූ අධිචෝදනා පත්‍රයක් සලකා බැලීමෙන් පසුව මහාධිකරණ විනිසුරු ගිහාන් කුලතුංග මහතා විසින් මෙම නියෝගය නිකුත් කළා. 2016 වසරේ පෙබරවාරි මාස 28 වෙනිදා හිටපු අමාත්‍ය පාටලී චම්පික රණවක මහතා විසින් පැදවූ ජීප්‍රතයක් මගින් බරපතල අනතුරක් සිදු කිරීම, බොරු සාක්ෂි සෑදීම, සාක්ෂි අතුරුදහන් කිරීම සහ රියානතුරක් සිදු කළ පාටලී චම්පික රණවක නැමැති සැකකරු නීත්‍යානුකූල දඬුවමින් ආරක්ෂා කිරීම සඳහා මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත වැරදි වාර්තා ඉදිරිපත් කිරීම ආදී චෝදනා මෙම අධිචෝදනා පත්‍රය තුළින් විත්තිකරුවන් තෙදෙනාට එරෙහිව නීතිපතිවරයා විසින් ගොනු කර තිබෙනවා. ගාල්ල ප්‍රදේශයේ පිහිටි දියනෑමට අනාරක්ෂිත ස්ථානයක් බවට පූර්ව සවි කර ඇති දෝවිලියල්ලේ දියනෑමට ගිය පුද්ගලයෙක් සෙල්ෆි ඡායාරූප ගැනීමට ගිය අවස්ථාවේ සිදු වූ අනතුරකින් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. දියලි ගංගා වැව් ආශ්‍රිතව අනාරක්ෂිත ලෙස උපදෙස් පිළිපැදීමකින් තොරව විනෝදාස්වාදයේ උදෙසා දියනෑමට ගොස් තම ජීවිතෙන් වන්දි ගෙවීමට සිදු වූ පුද්ගලින් පිළිබඳව අප නිරන්තරයෙන් ඔබට තොරතුරු වාර්තා කරනවා.
එමෙන්ම අනාරක්ෂිත ලෙස සෙල්ෆි ඡායාරූප ගැනීමට ගොස් දරුණු අනතුරු වලට මුහුණ පෑමට සිදු වූ අවස්ථාද අපමණයි. මීට ආසන්නතම සිදුවීමක් ලෙස පසුගියදා මාතලේ සේරැල්ලේදී තම විවාහයට පෙර ඡායාරූප ගැනීමට ගිය යුවලක් එම ඇල්ලට ඇදවැටීමෙන් සිදු වූ අනතුරකින් පෙම්වතා මිය යාමේ සිදුවීම පෙන්වා දිය හැකි. මෙවැනි තවත් අවසනාවන්ත සිදුවීමක් අද ගාල්ල නෙළුව ප්‍රදේශයෙන් අපට වාර්තා වුණා. ඒ නෙළුව දූවිලි ඇල්ලේ දිය නැමට ගිය පුද්ගලෙක් එම ඇල්ලට ඇදවැටීමෙන් ජීවිතක්ෂයට පත්වීමේ කනගාටුදායක පුවතයි. මෙතනින් මේ මෙතනට වැටලා තියෙනවා. මාත කොටිය දැනවා කිරුවා මේ වහන්නේ. අර කොන්කී දාලා නැහැ මේ පොන්ට ගහලා දින මේක නානවා නම්. මම බහින්න මෙතයි දින ඒක අපුරුත් ගන්නවා නේ කියලා යන්නේ මේක ජම්මුම ජම්බුවේ. අපුරුයි අනිපාගත් මෙලෙස ජීවිතක්ෂයට පත්වැත්තේ 35 හැවිරිදි වැල්ලවත්ත ප්‍රදේශයේ පදිංචි එන්.එන්. රත්නරාජා නැමැති පුද්ගලෙක්. මෙම පුද්ගලයා තම පෙම්වතිය සමග දූවිලි ඇල්ලේ ගලක් මතට නැග සෙල්ෆි ඡායාරූපයක් ගැනීමට ගිය අවස්ථාවේදී ලිස්සා ගොස් මෙම අනතුර සිදු වී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. මෙලෙස අනතුරට පත් වූ පුද්ගලයා නෙළුව මූලික රෝහලට රැගෙන යන විටත් ජීවිතක්ෂයට පත්ව සිටි බවයි පොලිසිය සඳහන් කළේ. එත් සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මින්නිමාවට පත්වනවා. දවස නුසුම් කරන තවත් පුවත් දැනගන්න එක්වන්න www.seethanews.lk අපගේ වෙබ් පිටුවට. ජලිතම යමු රාත්‍රී 9:35ට. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.